අයිබෝන් සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා Beauty Harbour.lk YouTube channel එකට. ඉතින් වෙනද වගේම අලුත් වීඩියෝ මම හම්බෙන්න ඇවිත් ඉන්නවා. අද මම කතා කරන්නේ මේ වෙනකොටත් ගොඩක් දෙනෙක් ගන්න බ්‍රෑන්ඩ් එකක්. Korean skin care product එකක් ගැන. COSRX brand එකේ න Snail Mucin products ගැන අද මම කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න කියලා ආරාධනා කරනවා මම ආදරෙන් මතක් කරනවා. ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟම තියෙන notification bell icon එකත් click කරලා තියාගන්න මේ වගේ videos ආපු ගමන් බලන්න. COSRX කියලා කියන්නේ Korean skin care brand එකක්. ඉතින් මේ skin care brand එක natural ingredients ඒ වගේම active ingredients base වෙලා හදන හොඳ skin care products තියෙන brand එකක් විදිහට සලකන්න පුළුවන්. ඉතින් අද මම කතා කරන්නේ COSRX brand එකේ න Snail Mucin power essence එකේ වගේම තමයි all in one cream එක. මේ වෙනකොට ගොඩක් දෙනෙක් අතර ඉතාමත් ප්‍රචලිත product එකක් තමයි මේ Snail Mucin power essence එකේ ඒ වගේම තමයි all in one cream එක. ඉතින් අපි බලමු ගොඩක් දෙනෙක් හොයන මේ product එකෙන් අපිට ලැබෙන ප්‍රයෝජන මොනවද කියලා. ගොළුබෙලි සෙවල Snail Mucin අන්තර්ගත advanced 96 power essence එක ගැන අපි බලමු. COSRX brand එකේ න advanced 96 power essence එක ගැන. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ගත්තොත් එහෙම ඕනම ස්කින් එකකට භාවිත කරන්න පුළුවන්. ජෙල් ටෙක්ස්චර් එකක් ඒ වගේම හරියම ඉක්මනින් ස්කින් එකට ඇබ්සෝබ් කරගන්නවා. ඉතින් මේ ප්‍රොඩක්ට් එකෙන් අපේ ස්කින් එකේ තියෙන අඳුරු ලප කැලල්, කුරුලෑ ලප කැලල්, ඒ වගේ පිග්මන්ටේෂන් තත්ත්වයන් ස්කින් එකේ uneven complexion එකක් තියෙනවා නම් මෙන්න මේ වගේ දේවල් වලට ඔයාලට යූස් කරන්න පුළුවන් ගොඩක් හොඳ නිෂ්පාදනයක් තමයි මේ advanced 96 Snail Mucin power essence එක. ඉතින් මම කියවා මේක ඕනම ස්කින් එකකට යූස් කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට කුරුල්ලන් නැවෙලා තියෙන ලබ කැලෑ තියෙන ස්කින් එකක් නම් ඒ දේවල් කරගන්න ඒක තමයි. ඩීචින් ආසාදනයක් තියෙනවා නම් ඒ ස්කින් එක සුව කරගන්න ගොඩක් හොඳ නිෂ්පාදනයක් තමයි මේ advanced 96 power essence Snail Mucin power essence එක. ඉතින් මේකේ 96 Snail Mucin අන්තර්ගත වෙලා තියෙන ගොඩක් හොඳ natural product එකක් විදිහට ඉතින් Korean skin care product එක. ඉතින් ඔයාලගේ skin එක Korean glass skin care එකට තියාගන්න ඕන. ඒකටත් මේක පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ නිෂ්පාදනයක් තමයි මේ COSRX brand එකේ න advanced 96 power essence එක. ඔයාලට මම පෙන්නන්නම් මෙන්න මේ වගේ උඩට නූල් වගේ ඇදෙන්න ඕන. මෙන්න මේ වගේ ටෙක්ස්චර් එකක් තමයි තියෙන්නේ මේ power essence එකේ. ඉතින් ඒ වගේම හරිය ඉක්මනින් ස්කින් එකට ඇබ්සෝබ් කරගන්නවා. ඉතින් මේ power essence එක ඔයාලට පුළුවන් morning evening routine දෙකටම යූස් කරන්න. ඔයාලා morning routine එකේ නම් cleanse එකෙන් පස්සේ towel dry කරලා tonic apply කරලා tonic එකෙන් පස්සේ apply කරන්න පුළුවන්. නැත්නම් tonic වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. Snail Mucin power essence එක ඒ වගේම night routine එකත් ඒ විදිහටම ඔයාලට apply කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා makeup කරනවා නම් makeup prime එකක් විදිහට මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න පුළුවන්. මේක හැම වෙලාවෙම damp skin එකට apply කරන්න ඕනේ. සාමාන්‍ය තෙත සහිත සමට තමයි apply කරන්න ඕනේ. ඉක්මනින් skin එකට absorb කරගන්නවා වගේම sticky ගතියක් නැතුව හරියම හොඳ plump ගතියක් තියාගන්න, moisture ගතියක් තියාගන්න යූස් කරන්න පුළුවන් ගොඩක් හොඳ නිෂ්පාදනයක් තමයි මේ 96 Snail Mucin power essence එක. COSRX Advanced Snail 92 all in one cream. ඉතින් මේ ප්‍රොඩක්ට් එකත් ඉතාමත් හොඳ ප්‍රොඩක්ට් එකක්. අපේ ස්කින් එක බ්‍රයිට්නින් කරගන්න, හෙල්දිව තියාගන්න යූස් කරන්න පුළුවන්. ඉතින් මේ ප්‍රොඩක්ට් එක අපිට ඕනම ස්කින් එකකට භාවිත කරන්න පුළුවන්. ඉතින් මේක හයිපොලර්ජෙනික් වෙන කෙනා අපිට සෙන්සිටිව් ස්කින් එකකට පවා යූස් කරන්න පුළුවන් ගොඩක් හොඳ නිෂ්පාදනයක්. ඉතින් අපේ ස්කින් එකේ තියෙන කොලජන් ප්‍රොඩක්ෂන් එක වැඩි කරන්න, ඒ වගේම ස්කින් එකේ තෙතමනේ ආරක්ෂා කරගන්න, හොඳ ග්ලෝ එකක් අරගන්න, පිග්මන්ටේෂන්, ඩාර්ක් පැචස් තියෙනවා නම් ඒ දේවල් අඩු කරගන්න යූස් කරන්න පුළුවන් ගොඩක් හොඳ නිෂ්පාදනයක් තමයි මේ all in one cream එක. ඉතින් මේකත් ඔයාලට morning evening routine එකට යූස් කරන්න පුළුවන්. ඉතින් මේ product එක නම් ඔයාලා යූස් කරන cleanse එක ඒ වගේ serums ඔයාලා apply කරනවා නම් මේ treatment serums apply කරලා යූස් කරන්න ගන්න පුළුවන් ගොඩක් හොඳ නිෂ්පාදනයක් තමයි මේ advanced 92 all in one කියන cream එක. ඉතින් කියන්න ඕනේ ඔයාලගේ skin එකේ ගොඩක් කුරුලෑ ලප කැරලා තියෙනවා නම් ඒවත් නැත්තම් ගොඩක් කම්බිනේෂන් ස්කින් එකේ බම්ස් වගේ ඇවිල්ලා තියෙන ස්කින් එකක් නම් ගොඩක් dry dull complexion එකක් තියෙන ස්කින් එකක් නම් ඒ ගතිය අඩු කරගන්න ගොඩක් හොඳ නිෂ්පාදනයක් තමයි මේ
COSRX brand එකේ තියෙන Advanced 92 all-in-one cream එක. ඔයාලට මම පෙන්නන්නම් මේ all-in-one cream එකත් මෙන්න මේ වගේ gel base cream එකක් එන්නේ. sticky formula එකක්. නමුත් හරි ඉක්මනින් skin එකට absorb කරගන්නවා. හරිම සැහැල්ලු බවක් ලබා ගන්න පුළුවන් ගොඩක් හොඳ cream එකක් කියලා හඳුන්වන්න පුළුවන් මේ all-in-one snail mucin cream එක. COSRX Advanced 96 all-in-one cream එක මේ product එකත් මම කලින් කිව්වා ඕනම skin එකකට භාවිතා කරන්න පුළුවන්. morning routine දෙකේදීම ඔයාලට මේ product එක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඔයාලට තියෙන්නේ ගොඩක් oily active pimples තියෙන skin එකක් නම් පාවිච්චි කරන්න ගන්න එපා. මොකද skin එකේ moisture level එක වැඩි වෙලා තවත් acne තත්ත්වය වැඩි වෙන්න පුළුවන්. නමුත් combination skin එකකට dry skin එකකට sensitive skin එකකට මේ ඕනම skin එකකට භාවිතා කරන්න පුළුවන්. නමුත් oily ගතියෙන් වැඩි pimples වැඩිපුර තියෙන skin එකක් නම් ඔයා මුලින්ම මේ product එක පාවිච්චි කරන්න ගන්න එපා. මොකද skin එකේ moisture level එක වැඩි වෙලා acne තත්ත්වය තව වැඩි වෙන්න පුළුවන්. එහෙම නැති ඕනම skin එකකට අපිට මේ product එක පාවිච්චි කරන්න පුළුවන්. තමයි bleaching ආසාදනය වෙලා තියෙන හින්දා skin එක ගොඩක් dry වෙලා nerves මත වෙනවා වගේ තියෙන skin එකක් නම් ඔයාලට හරියන routine එක advice එකක් අරගෙන use කරන්න ගන්න පුළුවන්. එකපාරම දෙකින් product නවත්තලා නෙවෙයි. ඒකට කරන්න ඕන step ටික කරලා ඔයාලගේ skin එක හොඳට repair කරගන්න use කරන්න පුළුවන් ගොඩක් හොඳ නිෂ්පාදනයක්. මොකද මේක collagen අපේ skin එකේ හොඳට collagen manufacture කරන්න පුළුවන්. ගොඩක් හොඳ moisturizer එකක් විදිහට හඳුන්වන්න පුළුවන් මේ all-in-one cream එක. ඉතින් අද මම කතා කරේ COSRX brand එකේ තියෙන snail mucin products ගැන. ඉතින් මේ නිෂ්පාදනයන් ගැන තව දුරටත් දැනගන්න. ඒ විතරක් නෙවෙයි ඔයාලගේ skin එක ගැන වෙන්න පුළුවන්. hair එක ගැන වෙන්න පුළුවන්. ඔයාලට තියෙන beauty සම්බන්ධ ගැටලු අපිට ඉදිරිපත් කරලා ශාස්ත්‍රීය පළපොත් සහිත ප්‍රවීණ beauty advisors හරහා advice එකක් අරගෙනම මේ නිෂ්පාදන වගකීමක් සහිතව එදෙන්ටම ගෙන්වා ගැනීමේ හැකියාව දැන් Beauty Harbour.lk වෙබ්සයිට් එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ වලට හොඳයි ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. යාළුවන්ට share කරගන්න අමතක කරන්න එපා. ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ළඟම තියෙන notification bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ videos ආපු ගමන් බලන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙයි. හැමෝටම සුබ දවසක්.